ආයුබෝවන් යාළුවනේ අද මගේ වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ ගමේ විදිහට රසට සුවඳට ගෙදරදීම කොහොමද මිරිස් කුඩු හදාගන්නේ කියලා. ඉතින් අද මගේ වීඩියෝ එක කරන්න මට උදව් වෙන්නේ තාත්තා අපේ. ඉතින් අපි යාගෙන් අහලා බලමු ඒක කොහොමද කරන්න කියලා. අපි බැදපු මිරිස් කුඩු හදන්න යන්නේ ඒ මස් මාළු යන කරි පවුඩර්. ඉස්සෙල්ලාම ඔයාලා ගන්න මිරිස් වල තෙත රෙදි කෑල්ලක් කරන් හොඳට මේ වගේ දෙපැත්ත වල පිහා ගන්න ඔක්කොම. ටිකක් වෙලා යන වැඩක් තමයි උනාට මිරිස් කොහොමද වේලන්නේ කියලා ඔයාලා සමහරට ලංකාවේ දැකලා ඇති. පාරේ දාලා තැනින් තැන දාලා ඒක උඩින් සත්තු යනවා වාහන යනවා. ගොඩක් දූවිලි තියෙනවා වලට මම පෙන්නන්නම් පිහර කොච්චර දූවිලි තියෙනවද කියලා. මේ ආකාරයෙන් ඔක්කොම මිරිස් කරල් පිහගම මිරිස් කරල් කීපයක් විතරයි පිස්සේ බලන්න හොඳට තියෙන දූවිලි. ඒ විතරක් නෙමෙයි සත්තු මම දැකලා තියෙනවා නම් තවත් සත්තු ජරා කරලා තියෙනවා මේක උඩ. ඒ හින්දා මේ ඔක්කොම පිසන සෑහෙන්න දූවිලි ටිකක් තියෙනවා. මේක හොඳට මේ විදිහට පිහලා අවුවේ වේල ගන්න ඕන. වියලි මිරිස්, කොත්තමල්ලි, සූදුරු, මහදුරු, උළුහාල්, ගම් මිරිස්, අබ, එනසල්, කරාබු නැටි, කුරුඳු පොතු, රම්පෙ ටිකක්. මේ රම්පෙ නෙමෙයි කරපිංච ටිකක්. මම කිලෝයකට අවශ්‍ය බඩු වෙනම ලිස්ට් එකක් දාන්න. මේ ඉස්සරලාම මේ පහේ කොත්තමල්ලි, සූදුරු, මහදුරු, ගම්මිරිස්, අබ, ඒ ඔලුහල් ඔක්කොම හොදලා වේල ගන්න හොදලා ගරලා සමහරලාට ගල් තියනවත් දන්නේ වේල ගන්න ඕන. ඊට පස්සේ මිරිස් ටික වේලුණු මිරිස් ටික අරගෙන මේ වගේ කතුරෙන් කපා ගන්න. නැට්ට ටිකක් ඉතුරු වෙන්න කපා ගන්න. මේ ආකාරයෙන්. මේ විදිහට මිරිස් කෑලි කපා ගන්න. කපලා ටිකක් මෙහෙම අවුස්සලා උඩින් මිරිස් ටික කෑලි ටික විතර කරගන්න. මේ ඇට ටික යටට බේරෙන විදිහට. මේ මිරිස් ඇට ටිකට හොදලා වේලගත්තු සූදුරු, මහදුරු, ගම්මිරිස්, අබ, එනසල්, කරාබු නැටි, කොත්තමල්ලි, උළුහාල්, කුරුඳු පොතු, රම්පා ටිකත් කරපිංච ටිකත් පුළුවන් නම් රම්පත් දැම්මට කමක් නැහැ. රම්පත් ඔයාලට කැමති තරමක් කරපිංචත් මෙහෙම සූරලා හොදලා ගත්තු කරපිංච මේකට දාන්න. දාලා මම කිව්ව තුන පහ ඔක්කොම ටික මේක වෙනම බැද ගන්න ඕන. මේක දැන් කබලකට දාලා යම් කිසි බාලයකට දාලා බැද ගන්න ඕන.
කරවෙන්න දෙන්න පිච්චෙන්න දෙන්න බෙද ගන්න ඕන ගාන. මේක කරවෙන්න දෙන්නේ නැතුව ගානකට බෙද ගන්න. බෙදගෙන ඒකට අර මිරිස් ටික දාන්න. චෙන්ද දෙන්නේ ගානකට බෙද ගන්න. නැතුව නිමල බෙදුනට පස්සේ ඒක නිමල මේ බලන්න මේ ගානට හොඳට බෙදෙන්න ඕනේ. කරවිංච කොළෙහිම බෙදුණු පාට අමු පාටනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් වංගෙඩියක් තියෙනවා නම් වංගෙඩිය පුඩු කරගන්න. නැත්නම් ග්‍රයින්ඩරයක් තියෙනවා නම් ග්‍රයින්ඩරේ පුඩු කරගන්න. හොඳට පුඩු කරලා පේ දෙකකින් හලාගත්තාම රසට මස් වාල් වියන්න පුළුවන්. මේ බෙදුණු මිරිස් ටික තුනකම ඔක්කොම ග්‍රයින්ඩර් එකේ දාලා ඔයාලට පුළුවන් කුඩු කරගන්න.
ඔයාලා මොකක් හරි බපා තුනි කරලා තියන්න මොකක් හරි උඩ ට්‍රේ එකක හරි මොකක් හරි ටිකක් කරලා නිවෙන්න හොඳට නිවෙන්න තුනි කරලා තියලා බෝතලයකට දාගන්න. රසෙ පිටින් දාපුවම ඉක්මනට පුස් කරන්න බලනවා. ඊංග හොඳට නිවෙනට පස්සේ බෝතල වලට දාලා ප්‍රයෝජනයට ගන්න. ඉතින් අද අපේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. අපි තවත් මේ වගේ වීඩියෝ ඉදිරියටත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ අද පළවෙනි වීඩියෝ එක කරපු. ඉතින් ඕගොල්ලොන්ට මේ වීඩියෝත් බලන්න පුළුවන්. ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වයින් මොකද අපේ තාත්තා ගොඩක් රසට ගමේ විදියට කෑම හදන්න ගොඩක් දක්ෂ. ඉතින් ඕගොල්ලොන්ට මේ වීඩියෝස් බලන්න පුළුවන්. ඒක නිසා අපි subscribe කරලා bell icon එක දැනගන්න හරි එහෙම නැත්නම් යම්කිසි දෙයක් ඉගෙන ගන්න තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. අපි ඒ කමෙන්ට් වලට ඉතාම කැමැත්තෙන් රිප්ලයි කරනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් මේ වගේ හම්බෙනකම් ඕගොල්ලෝ හැමෝටම ආයුබෝවන්.